මෙම පැකේජයට දුර්ලභ ඇන්තෝරියම් වර්ගයක් වන නෙදර්ලන්තයෙන් ආනයනික සිනරෙසෝ වයිට් කෙන වර්ගයේ මව් ශාකයක් ලබා දෙනවා. මේ පෙන්වන ඇන්තෝරියම් ශාකය තමයි ලබා දෙන්නේ. මෙම සිනරෙසෝ වයිට් මව් ශාකයට අමතරව මෙම පැකේජයට තවත් දුර්ලභ නෙදර්ලන්තයෙන් ආනයනික ඇන්තෝරියම් වර්ගයක් වන ඇරීසා ස්වීට් කෙන වර්ගයනුත් මලක් සහිත මෙම මව් ශාකය ලබා දෙනවා. ඊට අමතරව මෙම පැකේජයට මලක් සමග තවත් ලස්සන රතු පාට වර්ගයක් වන කියුරි කියන වර්ගයනුත් ඇන්තෝරියම් මව් ශාකයක් ලබා දෙනවා. මේ තියෙන කියුරි ශාකය මේ පෙන්වන ශාකය තමයි ලබා දෙන්නේ. ඉතින් මේ වීඩියෝවේ පෙන්වූ මෙම ඇන්තෝරියම් මව් ශාක තුන රුපියල් 6500කට අපි ලබා දෙනවා. නිවසටම ගෙන්වා ගැනීමට අවශ්‍ය නම් දැන්ම 0776 643 038 කියන අංකය අමතන්න. මෙම මව් ශාක තුන රුපියල් 6500කට ලබා දෙනවා. මේ පැකේජයේ අංකය තමයි අංක 21.